අයිබෝන් අත්වල සියලු දෙනාම පිළිගන්නවා ට්‍රික් මයින්ඩ් LK channel එක වෙත. එහෙනම් අපි බලමු අපි අද මොකද්ද කරන්න හදන්නේ කියලා. ඊට ඉස්සෙල්ලා පොඩ්ඩක් මතක් කරන්න ඕනි. ඔයගොල්ලෝ දන්නවා ඇති අපේ channel එකට අලුතින්ම ආපු කෙනෙක් නම් ඔයගොල්ලෝ මුලින්ම ගිහිල්ලා මුලින්ම කරන්න ඕනි playlist එකට ගිහිල්ලා තියෙනවා mini job කියලා තියෙනවා නැත්නම් picobus කියලා තියෙනවා. මේ වගේ වීඩියෝස් එකක් බලලා ඉතින් picobus ගැන picobus account එක සම්පූර්ණ කොහොමද අපි හදන්නේ කොහොමද අපි mini job කරන්නේ ඒ විදිහට මුලින්ම mini job පටන් අරන් ඊට පස්සේ ඉස්සරහට යන්න පුළුවන්. ඉස්සෙල්ලා මුලින්ම mini job කරලා මොනියක් හරි පොඩි extra income එකක් හොයාගන්න පාත් එක හදාගන්න ඕනේ. හරිද? මුලින්ම ආපු කෙනෙක් මුලින්ම ඇවිල්ලා මේ වගේ වීඩියෝස් ටිකක් බලලා මේ වැඩේ පටන් ගන්න. ඊට පස්සේ මේ වගේ ඉස්සරහට කරගන්න පුළුවන්. හරිද? ඒක තමයි ඔයගොල්ලන්ට මතක් කරන්න තියෙන්නේ. මුලින්ම ආපු කෙනෙක් බලන්න මේ channel එක මොකද්ද වෙන්නේ කියලා. ඔපාට මේවා තිබ්බට ඒගොල්ලන්ට තේරෙන්නේ නැහැ. ඒකින් තමයි මම කිව්වේ mini job එකක් කරාම මේ වීඩියෝස් බලුවම mini job කරන්න හැටි ඕනේ මේකට සරලව තේරෙන්න පහසු විදියට step by step දාලා තියෙනවා. එහෙනම් ඉස්සෙල්ලා ඒ වීඩියෝ ටික බලලා මේ වටි පටන් ගන්න. ඊට පස්සේ තව ඔයගොල්ලන්ට දැන් මේ වීඩියෝස් බලලා මොනවා හරි ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න වලට ඔයගොල්ලන්ට කමෙන්ට් කරන්න පුළුවන්. අපිට කමෙන්ට් කරන්න වැඩි වෙලා නැති හින්දා අපි වෙනම WhatsApp group එකක් ඔයගොල්ලන් හදලා දීලා තියෙනවා. 100% free. ඔයගොල්ලන්ගේ සියලු ප්‍රශ්න ඒකෙදි කතා කරන්න පුළුවන්. මම හිතන්නේ මේ online field එකේ ගැන තියෙන සියලුම ප්‍රශ්න වලට අර විසඳුම් කියලා මේ වීඩියෝ එකක් තියෙනවා. අන්න ඒ වීඩියෝ බලන්න. ඒ වීඩියෝ බලම ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් අපි මේ group එකේ මොනවද කතා කරන්නේ. මේක මොන වගේ දේවල් වලට මේක තියෙන්නේ. අන්න ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වීඩියෝ එකට ගිහිල්ලා ඒ වීඩියෝ එකේ description එකට යන්න description එක කියන්නේ මෙතෙන් show more කියලා මෙතනින් ගියාම මෙතන description එකට මෙතෙන් join the WhatsApp group කියලා. මෙන්න මේ group එකට join වෙන්න. එතකොට ඔයගොල්ලන්ට online field එක ගැන දැන් ඔයගොල්ලෝ job හරි red wall business හරි eBay හරි මොකක්ද ඔයගොල්ලෝ කරන පාත්තක් තියෙනවනේ. ඒක කරගෙන යනකොට ඇති වෙන ප්‍රශ්න වලට උත්තර සියල්ලම ඒක හරහා අපි ඔයාලට ලබා දෙනවා. ඒ කියන්නේ ඔයාලට මොනවා හරි online field එක ගැන මොකුත් මගුල් නෙමෙයි online field එක ගැන තියෙන ඕනි ප්‍රශ්නයක් මේ group එකට දාන්න. එතකොට අපි උත්තර දෙනවා. ඒක ඔයගොල්ලන්ට ඒ විදිහට හරි විදිහට වැටික් කරන්න පුළුවන් විදිහට තමයි අපි group එක හැදුවේ. දැන් ඔයගොල්ලන්ට online field එකේ වැඩ කරනකොට ප්‍රශ්නයක් තිබ්බොත් කරන්න බෑනේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ගැටලුවක් තිබ්බොත් ඒ දැන තේරුම් නැත්නම් එතනින් එහාට කරන්න අමාරුයි. නැත්තම කිව්වොත්. ඒකින්ද ඔයගොල්ලන්ට අහලා ඒවා විශ්ලේෂණ හරි විදිහට ඉස්සරහට ගමනක් යන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට ඊට ඉස්සර මතක් කරන්න ඕනේ අපේ channel එක subscribe කරලා නැති සියලු දෙනාම අපේ channel එක subscribe කරලා bell icon එක ඕල් කරලා තියාගන්න. ඒක අපි වීඩියෝ එකක් දැම්මේ සැනින් ඔයාලට අපේ වීඩියෝ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ඊයේ වීඩියෝ එක කරා මතකද? Kwork account එක කොහොමද හරියට හදන්නේ කියලා. දැන් අද වීඩියෝ එක කරන්නේ part 2 එකේ. අද කරන්නේ Kwork account එක කොහොමද ඔයගොල්ලෝ gig එකක් දාන්න කියලා තමයි අද මම කියලා දෙන්නේ. දැන් ඊයේ කරේ Kwork account එක කොහොමද හරියට හදන්නේ කියලා. ඒකෙන්ද ඔයගොල්ලෝ ඉස්සෙල්ලා මේ වීඩියෝ එක බලන්න. අද වීඩියෝ එක බලන්න කට්ටිය අද වීඩියෝ එක බලන්න ඉස්සෙල්ලා ඊයේ වීඩියෝ එක බලන්න. මේකේ link එක මම description එකේ පහළ දාලා තියන්නම්. මේ වීඩියෝ බලුවහම ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් මොකද්ද Kwork කියන්නේ. අපි Kwork එකේ මොන වගේ දේවල්ද කරන්නේ. හරිද? මේ Kwork එක කොහොමද අපි account එකක් හදන්නේ කියලා සම්පූර්ණ Kwork site එක පිළිබඳව ඔයගොල්ලන්ට හරි අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒකෙන්ද ඉස්සෙල්ලා මේ වීඩියෝ එක බලලා අද ඒක බලන්න. නැත්නම් අද ඒක බලුවට කිසිම දෙයක් තේරෙන්නේ නැහැ. ඒ account එක හදන්න දන්නෙත් නැහැ. Kwork කියන්නේ මොකක්ද කියලා දන්නෙත් නැහැ. එහෙම දන්නේ නැතුව අද ඒක බලලා වැඩක් නැහැ නේ. අද හදන්න gig එකක් දාන හැටනේ. ඒකෙන්ද මුලින්ම ඔයගොල්ලෝ මේ තියෙන විදිහට මේ වීඩියෝ එක බලලා Kwork account එක හරි විදිහට හදාගෙන verify කරගෙන අද වීඩියෝ එක බලන්න. අපි අද වීඩියෝ එකට යමු. ඔන්න අපි Kwork site එකට ආවා. හරිද? freelance site එක මම ඊයේත් ඔයාලට කතා කරා වුණා. ඒක traffic එක ගැන වුණා ආයෙ පොඩක් බලමු analyze කරලා. මේකේ traffic එක සාමාන්‍යයෙන් ඉතාම හොඳ traffic එකක් තියෙන site එකක් පේනව නේද? ඉතින් වෙන්නේ 588.9 k තියෙනවා. monthly visitors. ඒ කියන්නේ 5 තරම් traffic එක නැති වුණාට 5 වල තරම් competition එක මේකේ අඩුයි. කියන්නේ 5 වල තරම් තරගයක් මේකේ නැහැ. ඒ කියන්නේ මේකේ සාමාන්‍ය මේක අලුතෙන් ආපු site එකක් නේ. ඒකින්ද මේකේ සාමාන්‍ය base එකක් තමයි දැනට ඉන්නේ. හින්දා ඔයාලට මේකේ orders එකක් ගන්න ඉතාම පහසුයි. ඒකින්ද හරි විදියට මේ වීඩියෝ එක බලලා මේ විදිහට හරි විදිහේ account එකක් හදාගෙන අද වැට්ටිය පටන් ගන්න. මුලින්ම ඔයගොල්ලෝ දැන් account එක හදාගෙන ඉවරයි කියමුකෝ. මේ account හදලා ඉවරයි. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ කෙලින්ම මෙතන create a Kwork කියන එකට ඔයගොල්ලෝ යන්න. හරිද? දැන් මම මෙතන ඔයගොල්ලන්ට මගේ වෙනික account එක මෙතන ගත්තේ. ඒ කියන්නේ වෙනස දැන් මගේ real account එකේ තියෙනවා. ඒක මෙතන අපි branded details එකම දීලා තියෙන හින්දා ඒක මම පෙන්නන්නේ නැහැ මෙතන. අර එකම IP එකට Kwork account දෙකක් හදන්න බෑ. වුණොත් account එක බෑන්ඩ් වෙනවා.
අන්න ඒකින්ද මට දැන් මේක හදන්න විදියක් නැහැ මේක මේ වෙරිෆයි කරන්න විදියක් නැහැ මේ account එක මේක මම නිකන් හැදුවේ මේ අපි මොබයිල් නම්බරයක් දී වෙරිෆයි කරන්න එපා අපි gig එකක් දානවනේ අන්න ඒකින්ද මම gig එක දාන හැටි පෙන්වන්න විදියක් නැහැ මම gig එක දාන හැටි step by step ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මට දාන්න විදියක් නැහැ මෙතන ඒකින්ද ඒ account එක IP එක account එකක් හදන්න බැරි හේතුව නිසා හරිද ඒ ඔයගොල්ලෝ මුලින්ම දැන් අපි උදාහරණයකට ගමු ඔයගොල්ලෝ මොනවද දාන්නේ කියලා ඔයගොල්ලෝ සාමාන්‍ය හරිද අපි හිතමු ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් data entry මේ gig එකක් දානවා කියලා. ඒ කියන්නේ typing පිළිබඳ. එතකොට අපි සාමාන්‍ය ප්‍රධාන කැටගරිය අපි බලන්නේ. අපි සාමාන්‍යයෙන් data entry කියලා මෙතන search කරනවා. ඊට මේ entry කියලා මේ search කරනකොට හරිද? එනවා අපිට මෙතන පල්ලෙන් suggest වෙනවා ටික. අන්න ඒ ටික ඔක්කොම අපි copy paste කරගන්නවා. ඒ පල්ලෙන් suggest වෙන keyword ටික අපි copy paste කරලා අපි මේ වගේ notepad එකක් හරි මොකක් හරි දාගන්නවා මේ මම දාගත්තා. හරිද? අපි එහෙම දාගන්නේ ඇයි? අපිට description එක හදන්නයි title එක හදන්නයි මේ ටික ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ කියන්නේ අපි data entry කියලා search කරන් හදනකොටම suggest වෙන keyword ටික ගොඩක් වැදගත් වෙනවා. ඒකෙන්ද අපි ඒ ටික වෙනම තියාගන්නයි මරා. ඊට පස්සේ අපි කරන්නේ අපි බලනවා දැන් data entry වලට ගිහිල්ලා බලමුකෝ. ඊට පස්සේ අපි මේක ආයි ගහලා යනවා data entry වලට යන් කියමුකෝ. PRY හරිද? data entry වලට ගියා. ඔයගලන්ට ඕනි දෙයක් කරන්න පුළුවන් graphic design කරන්න කියන graphic design කරන්න පුළුවන්. මම data entry කියන්නේ සාමාන්‍ය ඔයගලන්ට පේන මේ gig මේ සැලකිය යුතු orders ගන්නක් තියෙනවා මේ orders එකයි. සමහර ඒවාට මේ orders 155ක් මේ පේනව නේද? orders 155 එක එක ආකාරයෙන් orders තියෙනවා මේකට. මේ orders 33 අපි සාමාන්‍යයෙන් gig දෙක තුන අරන් බලමු. ඔයගොල්ලෝ gig දෙක තුන වෙන වෙනම මේ tab වලින් open කරගන්න. ඒක open කළා අපි ඔන්න ඕපන් කරගත්තා. ඊට පස්සේ අපි බලන්න ඕනේ මේ gig එකට ගිහිල්ලා මේකෙන් title එක. මේ වගේ title එකක් ඔයා දාන්න ඕනේ. හැබැයි මේකම දාන්න බෑ. මම මේක අරන් ඔයා කරන්න ඕනේ. මේ දැන් gig 3කට විතර ගිහිල්ලා gig 3-4කට කීකට ගියත් කමන්නේ. එහෙම ගිහිල්ලා එක එකගේ title ටික copy කරගන්න. copy කරලා ඔයා දාගන්න ඕනේ notepad එකකට හරි Google Docs එකකට හරි ඔයා දාගෙන Google document එකකට හරි මේකෙන් title ටික තුනම copy කරලා දාගෙන ඊට පස්සේ මේව edit කර කර ඒ කියන්නේ මේ වචන වෙනස් කර කර I will කියන එක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. මම මේකෙන් තියෙනවනේ. ඒ විදිහට මේ අනිත් වචන ටික වෙනස් කර කර ඔයා හදන්න ඕනේ ඔයාගේම unique title එක. අත මේ තියෙනේම අපිට use කරන්න බෑ. හරිද? ඔයාගේම unique title එකක් ඒ විදිහට හදා ගන්න ඕනේ. සෝ මම දැන් කිව්වා මෙතනින් යන්න තියෙන්නේ කොහොමද කියලා. create එකකින් දැන් යන්න තියෙන්නේ. දැන් ගිහලා ඊට පස්සේ title එක දාගන්න. ඊට පස්සේ title එක දාලා මම හදන ටික මම කියලා දෙන්නම් ප්‍රධාන ටික. අර ටික මුලින්ම අපි කරේ මොකද්ද? අර search වෙන suggest keyword ටික මේ copy කරගත්තා. ඊට පස්සේ අපි හොඳ gig තුනකට ගිහිල්ලා ඒගොල්ලන්ගේ title ටික වෙනම copy කරගෙන අපි අපිටම කියලා unique title එකක් හදාගන්නවා. ඊට පස්සේ ඒක හදාගෙන අපි හදන්නේ මේ description එක. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ description තියෙන්නේ. මේ විදිහට ඔයගොල්ලෝ description එකක් හදාගන්න. උදාහරණයක් වශයෙන් වෙන දෙයක් නෑ මම 5 gig එකක් දාන්න කියලා දුන්නේ. ඒ විදිහම තමයි. හරිද? වෙන කිසිම වෙනසක් නෑ. ඒ ආකාරයටමයි කරන්න තියෙන්නේ. මේ වගේ description එකක් ඔයගොල්ලෝ හදාගන්නවා. මම 5 gig එක දාන්න කියලා දුන්නා නේද? අන්න ඒකම description එකක් හදන්න කියලා දුන්නේ. ඒ විදිහම තමයි. එනවා දාන්න ඕනේ. ඔයා මේක මොකද්ද කරන්නේ? ඔයා කොහොමද ඔයාට experience එක කොච්චර කල් දැන් data entry ගන්න. ඔයා data entry ගැන වසර කීයක පළපුරුද්දක් තියෙනවද? ඔයා මොන වගේ දේවල්ද කරන්නේ? ඔයාගේ experience එක අපි දාන්න ඕනේ. උදා කරන්නේ data entry ද copy paste ඒවා කරන ටික ඔක්කොම දාන්න ඕනේ. data entry copy paste English typing PDF to Excel word අන්න ඒ වගේ ඔයා කරන ටික ඔයා දාන්න ඕනේ. හරිද? ඔයා ඩිලිවරි කරන විදිහත් ඔයා දාන්න ඕනේ. ඒ කියන්නේ කොහොමද ඩිලිවරි කරන්නේ? Excel sheet වලද, Google sheet වලද නැත්නම් Google document වලද? ඒ වගේ. ඒ වගේ ඔයා කරන ටික ඔයාට ඕන විදිහේ ඔයා description එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔය ට්‍රාන්ස්ලේට් ඒ කියන්නේ වෙනස් කරන ඔයාට ඕන ටෙක්ස්ට් එකට දාන්න පුළුවන්. අර 5 එකේ වගේම තමයි. එන කිසිම වෙනසක් නැහැ. එහෙම දාලා ඊට අපි දැන් මේ විදිහට හදාගත්තා. ඒ විදිහට හදාගෙන ඊට පස්සේ මෙතන මේ තියෙන මේ price එක. price එකත් ඔයගොල්ලෝ දාන්න ඕනි 5 එකෙන් අපි සාමාන්‍ය අඩුම gig එකේ $5 දානවනේ. මේකෙත් ඔයාලට ඕනි විදිහකට දාගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. හැමෝටම මේ එකපාරට වැඩි price දාන්න එපා. අපි මුල් ටිකේ orders ගන්නකම් අපි සාමාන්‍යයෙන් අඩු විදිහට කරමු. ඒ කියන්නේ $5 10 දාලා
ඔයගොල්ලෝ මේක කරන්න. ඒ කියන්නේ වගේ ප්‍රයිස් එක ඔයා සාමාන්‍යයෙන් ඩොලර්ස් 5ක් 10ක් ඒ වගේ ගාණක් දාන්න. හරිද? මේ ඩෙලිවරි ඩේ එක ගොඩක් වැදගත්. ඔයාලට පුළුවන් නම් 1 day දෙන්න. බැරි වුණොත් විතරක් ඉතින් සෙකන්ඩ් මේ 2 day වගේ දාන්න. ලොකුවට ඩෙලිවරි ටයිම් ගන්නත් එපා. එහෙම වුණොත් අපිට ඕඩර්ස් එන්න ගොඩක් කල් යනවා. මේ මෙතන තියෙන්නේ අන්ලිමිටඩ් ටියුෂන් කියන්නේ. මේක අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. අන්ලිමිටඩ් ටියුෂන් කියන්නේ දැන් අපි අපි ඔන්න ඕඩර්ස් එක අරන් අපි ඕඩර්ස් එක වරන් අපි ආර ඕඩර්ස් එක යවුවා. යවුවාට පස්සේ මොකක් හරි යාට ඒක එඩිට් කරගන්න තියෙනවා අපිට ආයෙ වෙනවා. ඒ කියන්නේ අපි එයා අපි කියමුකෝ ෆොටෝ 10ක් කිව්වා කියලා. ෆොටෝ 10ක් කිව්වොත් 10ම හරි එඩිට් කරලා දෙනවා කියලා අපි කියන්න ඕනේ. එතකොට තමයි මුල් දවස් ටික ඕඩර්ස් ගන්න ලේසි. ඒකෙන්ද මතක ඇතුව අන්ලිමිටඩ් ටියුෂන් කියන එකක් දාන්න. එතකොට තමයි ඔයගලන්ට ඕඩර්ස් ගන්න පහසු. නැත්තම් ඉතින් ඔයා රීජන් දෙන්නේ නැහැ කිව්වොත් කවුරුත් ඕඩර්ස් දෙන අඩුයිනේ ප්‍රතිශතේ. අන්න ඒකෙන්ද එහෙම කිව්වේ. හරිද? ඊට පස්සේ ප්‍රධානම දෙයක් තමයි මෙන්න මේක. මේ තියෙනව නේද? keyword tag ටිකක් මෙන්න මේ ටික. ඔයත් මේක හදනකොට විද්‍යාසන්න මේ ටික දාන්න ඕනේ මේ වගේ ඒවා දැන් මේ 3ක විතර බලන්න. 3ක විතර නම් මේවයින් හොඳම ටික අරන් දාන්න. ඒක ප්‍රධාන වශයෙන් ඕනේ. ඒ කියන්නේ ඔයාගේ මේ gig එක search වෙන දාන tag ටික තමයි මේවට කියන්නේ. මේ මෙයා දාලා තියෙන්නේ. data entry දාලා තියෙනවා. data analytics කියලා දාලා තියෙනවා. administrator කියලා දාලා තියෙනවා. assistance කියලා. ඒ වගේ ඔයාට මේ හරියව බලලා මෙයත් ඒ වගේ ටිකක් මොනේ දාලා තියෙන්නේ. මේ වගේ ටිකක් හොඳයි. data entry. මේ වගේ tactic උත් දාගන්න ඕනේ. ගිග් හදනකොට වෙන මොකුත් නැහැ. දැන් අතන අපි ටයිටල් එකයි මේකයි දීලා next දුන්නාම ඊට පස්සේ ටැග් ටික දාන්න වෙනවා. ඒ විදිහම තමයි කරන්න තියෙන්නේ. හරිද? වෙන කිසිම දෙයක් නැහැ. හැබැයි මේ ටැග් ටික නම් කමන්නේ මේ කොපි කරාට කොපි කරා ගැන වෙනස් කරපුවා වෙනස් වෙනවනේ. අපි මතකතු මතක තියාගන්න. description එකේම කාගේවත් එකක් ඔයා මේක අරන් මෙහෙම කොපි කරලා එහෙම දාන්න යන්න එපා. වෙනස් කරාට කමන්නේ. ඒ කියන්නේ ඔයා මේ description එක අරන් මේ notepad එක හරි මොකක් හරි දාලා description දෙක තුනක් අරන් ඊට පස්සේ ඔයාගේ විදිහට හදා ගන්නවා. වෙනස් කරලා. හරිද? එහෙම කිසි අවුලක් නැහැ. එහෙම නැතුව ඒ තියෙන විදිහටම දාන්න යන්න එපා. එහෙම වුණොත් මේ ඔය account එකට අවුලක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ කාගේවත් තියෙන description එක අපිට use කරන්න බෑනේ. අපි අලුත් විදිහට හදා ගන්න ඕනේ. අපි ඒගොල්ලන්ගේ word ටික අරන් අපි අපේම විදිහට ඒක හදා ගන්න ඕනේ. ඒ විදිහට කරලා දාන්න පුළුවන්. එහෙම දාලා මේ tag ටික නම් බලලා දාන්න හොඳ tag ටිකක් මේ වගේ tag ටිකක් දාන්න. ඒක කමන්නේ. ඉතින් කාගේ ගොඩක් වෙලාවට tag එක වදින්නේ. title එකයි description එකයි අනිවාර්යෙන් ඔයාගේ unique දෙයක් වෙන්න ඕනේ. පොඩ්ඩක් වෙනස් කරලා ඔයා හදලා ඒ විදිහට වෙන්න ඕනේ. හරිද? මේ විදිහට දාලා ඊට පස්සේ gig image එක. මේ තියෙන මේ gig image හදලා තියෙන මේ වගේ image එකක් ඔයාට හදා ගන්න පුළුවන්. මම කිව්වා Canva වලින් Canva use කරලා හදා ගන්න පුළුවන්. නැත්නම් Photoshop use කරලා Trello use කරලා ඔයාට ඕනි දෙයක් use කරලා මේ වගේක් හදා ගන්න පුළුවන්. හරිද? මේ තියෙන එකක් බැරි වෙලාවත් මේක මේ save කරලා මොකක් හරි කරලා මේ image එක එහෙම දාන්න එපා. මේ විදිහට හදා ගන්න. වෙනස් කරලා හදා ගන්න. දැන් මේ details ටික ආවට කමන්නේ නැහැ. අnder photo වෙනස් කරලා color වෙනස් කරලා පොඩ්ඩක් details වෙනස් කරලා ඒ විදිහට හදා ගන්න. ඔයාලට පුළුවන් නේ. data entry දාන්න පුළුවන්. මේ තව English typing දාන්න පුළුවන්. නිකම් translation පුළුවන් නම් ඒක දාන්න පුළුවන්. ඔයාලට ඕනි ඕනි දේවල් ඒ විදිහට දාන්න පුළුවන්. එදාම 5 වල කියලා දුන්නේ. 5 වල මම කියලා දුන්නා නේද? මතකද මම මේ වීඩියෝ එක කරා. මේ දාලා තිබුණා. 5 වල ගිග් එක හදන හැටි. හරිද? ඒ විදිහම තමයි මේකෙත් කරන්න තියෙන්නේ. වෙන වෙනසක් නැහැ. මේ වීඩියෝ එක මම කරා මම දැන් මට මතක හැටියට. ඒක පොඩ්ඩයි කරලත් මම හෙට අනිද්දාම ගෙන්න තා 5 ගිග් එක දාන්න වීඩියෝ. ඒක නම් සම්පූර්ණ ගිග් එක දාන්න පෙන්නන්න බලාපොරොත්තු වෙනවා. හරිද? මේකෙත් ඒ විදිහමයි වෙනසක් නැහැ. ඔයා දන්නවනේ කොහොමද description එකක් අපිට හදන්න අපි දන්නවනේ. කාගේ හරි එකක් අරන් පොඩ්ඩක් වෙනස් කරලා edit කරලා යනවා දානවා නම් මෙහෙමයි මේ වගේ graphic design කරනවා typing කරනවා ඒ වගේ වාට මේ වගේ වසර ගානක පළපුරුද්දක් තියෙනවා. දැන් මේ වගේ දාලා තමයි හදන්න තියෙන්නේ. ඒක හදලා gig image ඔයගොල්ලන්ට කරනවා හරි එහෙම use කරලා දාන්න පුළුවන්. ඔයාලට photos ගන්න ඕන නම් ඒ කියන්නේ මේ මොකද්ද මේ commercial use photo ගන්න ඕන නම් ඔයාලට පුළුවන් pixel.com හරි pixabay හරි ගිහලා තව free pic හරි මොනවා හරි ඒ වගේ මේ site එකකින් download කරලා මේ විදිහට හදාගන්න. දැන් තව එකක් කියන්න තියෙනවා දැන් මෙතන ඔයගොල්ලෝ දානව නේද මේ දැන් ඔයගොල්ලෝ මේ gig එක හදනකොට ඔයගොල්ලෝ දානවනේ PDF දානවා මේ AI word document මේවයි logo දානවනේ මේවයි logos දානකොට අනිවාර්යයෙන්ම logo ටික download කරලා ඔයගොල්ලෝ දානවනේ දැන් meta data ක්‍රියා කරන්න. මම එකටත් උනන් app එකක් දාලා තියෙනවා මේ තියෙන එක patch filter කියලා. මම මේකෙන් කරන්නේ මේ වගේ ඕන එකකින් උන්ට මේකෙන් මෙන්න මේක. ඒක මම මේ link එක දාලා තියෙන්න ඕන නම් ඒ වගේ
software එක use කරලා ඔයගොල්ලන්ට මේ data clear කරගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට copyright වදින්නේ එහෙම නැහැ. මේ data clear කරාම. කියන්නේ මේකෙන් data ප්‍රමාණය clear කරලා තමයි වෙනස් කරලා ගන්න. එතකොට හරිද? මේ ෆොටෝ අරන් ඒ විදිහම දාන්න එපා. metadata clear කරලා පුළුවන් නම් rename උත් වෙනස් කරලා මේවට මේ gig එක හදනකොට ඒකට ඇඩ් කරලා අප්ලෝඩ් කරලා හදන්න මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට මේ gig එක ඇඩ් කරා. ඊට පස්සේ gig එක පබ්ලිෂ් කරා. අන්න එච්චරයි තියෙන්නේ. කිසිම වෙනසක් නැහැ. ඒ කියන්නේ ස්පෙලිං ඒ ටික තියෙනවා ඔයාලට. තියෙන්නේ next යන්න විතරයි. වෙන කිසිම අලුත් දෙයක් නැහැ. හරිද? හොඳට මතක තියාගන්න ඕනි දෙන්න ඕනි. deliver day එක විශේෂයෙන් ළඟ දවසක් දෙන්න. ඒක බොහෝ දුරට හොඳයි. මේ price එකත් ඉතින් මේ එක price වලින් දෙන්න පුළුවන් මේ 6කට මේ ගාන. ඒක දෙන්න පුළුවන්. quality ගන්නවා. සාමාන්‍යයෙන් මම කියන්නේ මුල level price එකෙන් දෙන්න ඩොලර් 5-10 ප්‍රොඩක්ට්ස් ගන්න ලේසියිනේ. අපිට සාමාන්‍යයෙන් දෙයක් copy paste කරන්න හරි ඉංග්‍රීසි ටයිපින් කරන එච්චර ලාභයක් නැහැ නේ. අපිට ඒ ගාන දීලා කරන්න පුළුවන්. ඒකෙන් දුවා මේ ඒ ගාන දෙන්න. unlimited tuition කියන එක අනිවාර්යයෙන්ම දෙන්න. ඒක ඕඩර්ස් කරන ගොඩාක් වැදගත් වෙනවා. ඊට පස්සේ මේ විදිහට ටැග් ටිකක් හොඳ ටැග් ටිකක් බලලා හරි විදිහට යූස් කරන්න. ඒ කියන්නේ මේ අමු වල එඩිට් කරලා ගන්න පුළුවන්. කිසිම වෙනසක් නැහැ. බය වෙන්න එපා. මේ විදිහටම ගන්න එපා. මේ ඔයා දාගත්ත notepad එක හරි Google document එක හරි ඔයා ඒක එඩිට් කරලා ඔයාගේ විදිහට හදාගත්ත. එච්චරයි. පොඩි දෙයක්දී. හරිද? ඒ වගේ කරන්න පුළුවන්. ඒක තමයි මේකත් ඔයාලට කරන්න පුළුවන් නම් කරන්න පුළුවන්. audio transcription. හරිද? නේ මේකත් හොඳ ඕඩර්ස් ගන්න පුළුවන් දෙයක් ඉතින්. ඉතින් ඕඩර්ස් 43ක් තමයි වෙලා තියෙන්නේ. මේක මොකුත් නේවට ඔඩියක් කියවන ඔඩියක් හරි වීඩියෝ එකක් හරි. ඔයාලට තියෙන්නේ එක බලන්න ටයිප් කරන්න. එක බලන්න ටයිප් කරන්න දැන්. ඔඩි ගහගෙන ටයිප් කරන අමාරුයි නේ. සමහරවිට කියන වචන. ඒකට තියෙන පොඩි මේ ටූල් එක. ඒ ටූල් එක යූස් කරලා ඔයගලන්ට පුළුවන් ඒ කියන්නේ. ඔයගොල්ලෝ ඔඩියෝ එක දැම්මම ඒ ටූල් එකට ඒකට ඔටෝ ටයිප් වෙනවා මේ විදිහට. ඒ වගේ වැඩ තියෙනවා. වීඩියෝත් මම ඉස්සරහට ගෙන්නම්. දැන් මේ වීඩියෝ එකේ එක පොඩ්ඩක් කියලා ගන්නනේ. ඒක අපි වෙන වීඩියෝ එකකින් කතා කරමු. කොහොමද අපි මේ ඔඩියෝ ටයිපින් කරන්න කියලා. හරිද? මේ වගේ ඔයාලට ඕන කික් එකක් දාන්න පුළුවන්. ඔයාලට මම මේ කියලා දුන්නේ මෙතන මේ ටයිපින් ගැන කික් එකක්. ටයිපින් ගැන නෙමෙයි. ඔයාලට ඕනනම් අර ෆයිල් වල අපි දාන්නේ බෑග්ග්‍රවුන්ඩ් රිමූව් නැත්නම් ග්‍රැෆික් ඩිසයින් ලෝගෝ හදනවා. ඒ වගේම ඕනි දෙයක් මේකෙත් කරන්න පුළුවන්. ෆයිල් වගේමනේ. කිසිම වෙනසක් නැහැ. පොඩි දෙයක් කික් තුනක් විතර අපි ගත්තා. අපිට සාමාන්‍යයෙන් වැදෙන කික් තුනක් විතර. ඊට පස්සේ අපි ඒගොල්ලන්ගේව බලලා මේ ටික දාලා එඩිට් කරා. ඊට පස්සේ gig image එක අපේම යුනික් දෙයක් දැම්මා. අනිවාර්යෙන් ටයිටල් එක description එකත් අපේ යුනික් දෙයක් දාන්න ඕනේ වෙනස් කරලා. ඒ විදිහට දැම්මා. ඊට පස්සේ අප්ලෝඩ් කරා. අන්න ඒ විදිහට තියෙනවා. මේ විදිහට දාන්න. හරිද? සියවුලන්නේ මේක ගැන තේරුම් නැත්නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. තාම පැහැදිලි කරලා දෙන්නම්. තාම මොකක් හරි අවුලක් තියෙනවා අපි WhatsApp group එකට message එකක් දාන්න. එතකොට මම කියලා දෙන්නම්. හරිද? මොකක් හරි ගැන දාගන්නකොට ඔයගොල්ලෝ මොකක් හරි ඒ කියන්නේ කරගෙන යනකොට ඔයගොල්ලන්ට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඒ විදිහට දාන්න. ඒක පැහැදිලි වෙයි කියලා දෙන්න. මේ විදිහට තමයි කරන්න තියෙන්නේ. මේක වැඩි දෙයක් නෑ. සාමාන්‍ය මේ පොඩි දෙයක් 5 වල ගිග් එකක් දානවා සමාන ගිග් එකක් දානවා කියන්නේ චූටිම දෙයක් ලොකු දෙයක් නෙමෙයි. සාමාන්‍ය හරි ඉබේ වල අපි මේ ප්‍රොඩක්ට් එක ලිස්ට් කරනවා දාන්න තමාරු නෑ. නැත්තම් කිව්වා ගිග් එකක් දාන්න එක. දැන් රට එක හැදුවා next දුන්නා වැඩේ කරා. ප්‍රධාන වශයෙන් මතක තියාගන්න ඕනි. මෙන්න මෙතන තියෙන මේ ටැක්ටිකයි මේ වගේ ටැක්ට් එකක් දාන්න ඕනි. තව ඉතින් අපි ප්‍රයිස් එක බලලා යූස් කරන්න ඕනි. ගියාම ඩෙලිවර් ඩේට් එක ළඟ දවස් දුන්න ගොඩක් හොඳයි. අන්ලිමිටඩ් ටියුෂන් අනිවාර්යෙන් දෙන ගොඩක්ම හොඳයි. ඒ විදිහ තමයි කරන්න තියෙන්නේ. මම හිතනවා ඔයගලන්ට වීඩියෝ එක හොඳට පැහැදිලි වුණා කියලා. ඔයගොල්ලෝ වීඩියෝ එක ගැන හිතන්නේ පාලි කමෙන්ට් එකක් දාන්න. මේ තව කියලා දෙන්න දෙන්නේ නැහැ මම හිතන්නේ වීඩියෝ එක ගැන. බොරුවට දික් කරනවා විතරයිනේ. මට පැහැදිලිව සම්පූර්ණ විස්තරය කියලා දුන්නා. ඉතින් ගිග් එක දාන්න. ගිග් එක දාන්න මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් අවුලක් නැහැ මේ කමෙන්ට් එකක් දාන්න නැත්නම් හොඳම දේ තමයි WhatsApp group එකට message එකක් දාන්න ඕන. ඒක පැහැදිලිව කියලා දෙන්න. කමෙන්ට් එකක් දැම්මම කමෙන්ට් එක බලන්න වෙලා ටයිම් එක නැති වුණොත් ඔය group එක අනිවාර්යෙන් බලනවා. ඔයාලගේ group එකට message එකක් දාන්න. group එකට මෙතනින් join වෙලා මේ අපේ group එකට දාන්න මේ මෙහෙමයි මේක ගැන තව පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න. නැත්තම් මෙහෙම gig එක දානකොට මට මෙහෙම දෙයක් වුණා. ඒ විදිහට කියන්නේ. ඒක පැහැදිලි කරලා ඒක ඔයාලට කියලා දෙන්න. හරිද? දැන් ඔයගොල්ලෝ ඒ විදිහට වැටික් කරන්න යන්න. එහෙනම් අපි අදට මේ සමුගන්න බැලුවේ අපේ channel එක subscribe කරන්න ශීල් දෙනවා. අපේ channel එක subscribe කරලා bell icon එක තෝල් කරලා තියෙනවා. ඒක අපි වීඩියෝ දැම්ම සැනින් ඔයගොල්ලන් අපේ වටිනා වීඩියෝ බලන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලෝ කොහොම සුබ දවසක්. good luck.